AI certified graphic designer කෙනෙක් වෙන්න බලාපොරොත්තු වෙනවද? ආයතනයක ජොබ් එකක් කරන්න හරි නැත්නම් ෆ්‍රීලාන්සර් කෙනෙක් වෙන්න හරි අනිවාර්යයෙන්ම ඔබ මේ ග්‍රැෆික් ඩිසයින් සොෆ්ට්වෙයාර්ස් වල ෆන්ඩමෙන්ටල් නොලෙජ් එක ගන්න ඕනේ. ඉතින් මේ ටියුටෝරියල් එක ඉන්ටර්මීඩියට් ලෙවල් ටියුටෝරියල් එක වන අතර ඔබට ෆන්ඩමෙන්ටල් නොලෙජ් එක නැත්නම් කොමෙන්ට් ඒරියා එකේ ලබා දී ඇති ලින්ක් එක හරහා මගේ වෙබ්සයිට් එකට ලොගින් වෙලා ෆන්ඩමෙන්ටල් කෝසස් ටික ෆලෝ කරන්න. ඒ විතරක් නෙමෙයි, කෝස් එක කම්ප්ලීට් කරලා වැලිඩ් සර්ටිෆිකේට් එකකුත් ලබා ගන්න. ඔහෙනම් දැන් අපි ටියුටෝරියල් එකට යොමු වෙමු. එහෙනම් අපි බලමු ස්ටෙප්ස් කිහිපයකින් ඉන්ටර්මීඩියට් ටූල්ස් යොදාගෙන මෙන්න මේ වගේ ටයිපෝග්‍රැෆික් ලෝගෝ එකක් ඩිසයින් කරන්නේ කොහොමද කියලා. ප්‍රථමයෙන්ම ඔබ මෙන්න මේ විදිහට පෙන් ටූල් එකයි ටයිප් ටූල් එකයි පාවිච්චි කරලා මේන් ග්‍රැෆික්ස් එලිමන්ට්ස් ටික ඩ්‍රෝ කරගන්නට ඕන. ඉතින් මේ ටියුටෝරියල් එක ප්‍රැක්ටිස් කිරීම සඳහා අවශ්‍ය කරන ඩිසයින් ෆයිල් එක කමෙන්ට් ඒරියා එකේ ලින්ක් එක හරහා ඩවුන්ලෝඩ් කරගන්නට පුළුවන්. ඩවුන්ලෝඩ් කරගෙන Adobe Illustrator කියන සොෆ්ට්වෙයාර් එක හරහා ඕපන් කර ගැනීමක් කරන්න. නෙක්ස්ට් ඔබ කළ යුත්තේ සිලෙක්ෂන් ටූල් එක පික් කරගන්න එකයි. ඊට පස්සේ මෙන්න මේ රෙක්ටැන්ගල් එක සිලෙක්ට් කරන්න. දැන් රෙක්ටැන්ගල් කෝනර්ස් වල ඩිස්ප්ලේ වෙන ලයිව් කෝනර් විජෙට්ස් එකකින් ඩ්‍රැග් කරලා රෙක්ටැන්ගල් එකේ කෝනර්ස් එක සම්පූර්ණයෙන්ම රවුන්ඩඩ් කෝනර්ස් වලට කන්වර්ට් කරගන්න. ෂේප් එක ස්ටිල් සිලෙක්ට් වෙලා තිබියදී සෙකන්ඩ් ස්ටෙප් එක හැටියට යන්න ඔබ්ජෙක්ට් මෙනු එකට. එතනින් ක්ලික් කරන්න පාත් කියන මෙනු එක. ඊට පස්සේ සිලෙක්ට් කරන්න ඔෆ්සෙට් පාත් කියන ඔප්ෂන් එක. දැන් මෙන්න මෙතනින් ඔෆ්සෙට් එක -25 points වලට සෙට් කරලා ඕකේ එක ලබා දෙන්න. තර්ඩ් ස්ටෙප් එක තමයි පික් කරගන්න රෙක්ටැන්ගල් ටූල් එක. චුට්ටක් ස්ක්‍රීන් එක අවශ්‍ය ප්‍රමාණයක් සූම් කරගන්න. ඊට පස්සේ around the Indosi text මෙන්න මේ විදියට රෙක්ටැන්ගල් එකක් ඩ්‍රෝ කරගන්න. දැන් සිලෙක්ෂන් ටූල් එක ඇක්ටිවේට් කරලා shift key එක හෝල්ඩ් කරගෙන ස්මෝල් ඕවල් ෂේප් එකත් සිලෙක්ට් කරගන්න. එතකොට රෙක්ටැන්ගල් එකයි ස්මෝල් ඕවල් ෂේප් එකයි දෙකම සිලෙක්ට් වෙලා තියෙන්නේ. දැන් shift M key එක ප්‍රෙස් කරලා shape builder tool එක ඇක්ටිවේට් කරගන්න. ඊට පස්සේ alt key එක හෝ option key එක හෝල්ඩ් කරගෙන ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ වෙන විදියට ඒ අදාළ පාත්ස් උඩ ක්ලික් කරලා පාත් සෙග්මන්ට්ස් ටික ඩිලීට් කරගන්න. ෆයිනල් ස්ටෙප් එක විදියට ෆ්ලෝරල් එලිමන්ට් එකයි රවුන්ඩඩ් රෙක්ටැන්ගල් ෂේප් එකයි එකට සිලෙක්ට් කරලා නැවත රවුන්ඩඩ් රෙක්ටැන්ගල් එක උඩ ක්ලික් කරලා එය කී ඔබ්ජෙක්ට් එකක් විදියට කන්වර්ට් කරගන්න. ඉන්පසුව අලයින් පැනල් එක හරහා horizontal align center, vertical align center කියන ඔප්ෂන් එක ලබා දෙන්න. Here we go. ඉතින් මේ වගේ මොඩර්න් ටෙක්නික්ස් වලින් ඩිසයින්ස් කරන්න අවශ්‍ය ටියුටෝරියල් සඳහා අපගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයාර් කරන්න.